සීලු දෙනම සාදරයෙන් පිළිගන්නවා SLගේ YouTube channel එකෙන් අරන්ගෙන තවත් සුපිරි වීඩියෝ එකක් එක්ක අද මම අරන් ආවිල්ලා තියෙන්නේ AliExpress වීඩියෝ එකක්. ඉතින් ඔයාලට මතක ඇති මම ඔයාලට පහුගිය දවස්වල පෙන්නුවා අපි කොහොමද AliExpress එකෙන් $7.98ට ඕඩර් එකක් දාන්නේ කියලා. ඉතින් ඒ වගේ මම දාලා පෙන්නුවා. ඉතින් තාමත් මට ඒ අයිටම් එක ගෙදරට ලැබුණේ නැහැ. ඉතින් ඒක ලැබුණු ගමන් මම ඔයාලට අන්බොක්සින් එකක් තරන්ගෙන පොරොන්දු වුණා. හරි. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්නනවා අපි කොහොමද නැවතත් ඒ සමර් සේල් එකෙන් අයිටම් තුනක් ඕඩර් කරගන්න කියලා. ඉතින් මොකද ගොඩක් අය කමෙන්ට් දාලා තිබුණා එයාලගේ පෙන්නන ගානට වඩා වැඩි ගාණක් කැපුණා කියලා. ඉතින් ඒ කියන්නේ රුපියල් 1800ක් 1500ක් කැපුණා කියලා එයාලා කියලා තිබුණා. ඉතින් අද මම ආයෙත් ඔයාලට තව ඕඩර් එකක් දාලා මේක ඉතාමත් පැහැදිලිව පෙන්වන්නයි හදන්නේ. ඉතින් සමහර අය කියලා තිබුණා අපේ මේ account එක verify කරන්න ඕනේ කියලා. ඉතින් ඒ වගේම සමහර අය කියලා තිබුණා මේ අලුත් account වලට දෙන්නේ නැහැ කියලා. ඉතින් මම ඔයාලට පෙන්වන්නම් මුලින්ම මගේ account එක. ඉතින් මම මේ log වෙලා ඉන්නේ මගේ FB එක හරහා. ඉතින් මේක මගේ පරණ account එකක්. ඉතින් මම ඔයාලට පෙන්වන්නම් මේකෙන් මම කලින් ඕඩර් එකක් දාලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන view all කියන එක ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම LED torch එකකුත් මේක ඕඩර් කරලා තියෙනවා 2021 ජූලි 3. ඉතින් මේක මගේ පරණ account එකක්. මේක මම කලින් ඕඩර් කරේ new user bonus එක යටතේ $0.701ට. ඉතින් ඒ කියන්නේ ඉස්සර මම රුපියල් 2කට ඕඩර් කරපු torch එකක් මේක. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේක මගේ පරණ account එකක්. ඉතින් මම දැන් මේ පරණ account එකෙන් ආයේ ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ සමර් සේල් එකට. ඉතින් මේ සේල් එක උඩ මම ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මට මේක අයිටම් එකක් රුපියල් 203ට පෙන්නනවා. ඉතින් 203ක් කියන්නේ $7.66 ගාන පෙන්නනවා. ඉතින් අර කලින් account එකේ නම් මීට වඩා අඩුවට පෙන්නුවේ. ඒ වුණාට මේක මම එක ඕඩර් දාලා තියෙන නිසා මේකේ $7.66ට තමයි පෙන්වන්නේ. ඉතින් ඒත් ඔයාලට ගොඩක් වැඩි ගාණක් යන්නේ නැහැ. $7.66 ගානේ අයිටම් තුනක් ගත්තත් රුපියල් 600 ගාණක් යන්නේ. ඉතින් මම ඔයාලට අද ඒක ඕඩර් දාලා පෙන්නනවා. ඉතින් මුලින්ම අපි කරන්න ඕනේ අපි මෙන්න මේ වගේ පරණ account එකකට අපි නැත්නම් අලුත් account එකකට log වෙලා අපිට අවශ්‍ය item තුනක් pick කරගන්න ඕනේ. ඉතින් මේ pick කරගත්තට පස්සේ මෙන්න මේ පල්ලෙහා තියෙන my picks කියන තැනට ඒක collect වෙනවා. ඉතින් මම දැනටමත් මෙතන item තුනක් collect කරලා තියෙන්නේ. ඉතින් මම ඔයාලට කරන හැටි පෙන්නන්නම් බලා ගන්න. ඉතින් මෙහෙම පල්ලෙහාට scroll කරලා අපිට පුළුවන් අපි කැමති item එකක් තෝරගන්න. ඉතින් මම මෙන්න මේ fan එකට click කරාට පස්සේ ඉතින් මෙතනින් මට ඕන නම් පුළුවන් add to my picks කියන තැන මේ click කරලා මගේ cart එකට මේක add කරගන්න. ඉතින් මම ඒ විදිහට ඇඩ් කරගත්ත අයිටම් තුනක් තමයි දැන් ඔයාලට මේ පේන්නේ. ඉතින් මෙතන තියෙනවා පොඩි සෙල්ලම් කාර් එකක්. ඉතින් ඒ වගේම wallet එකක් තියෙනවා. colourful mini drone එකක් තියෙනවා. ඉතින් මේ අයිටම් තුනටම යන්නේ $0.766 ගානේ තුනක්. ඒ කියන්නේ $1.798ක් මේකට යනවා. ඉතින් මට මේකේ $30ක් ඉතුරු වුණා කියලා මෙයාලා පෙන්නනවා. ඉතින් ඇත්තටම මේ අයිටම් තුන අපිට මේ ගානට ගන්න පුළුවන් කෙනෙක් ගොඩක් වාසි. ඉතින් මම දැන් ඔයාලට මේක ඕඩර් කරලා පෙන්නන්නම් මගෙන් රුපියල් කීයද කැපෙන්නේ කියලා. ඉතින් මම මේ අයිටම් තුන දැන් මෙතන කලෙක්ට් කරගෙන තියෙන්නේ. ඉතින් ඊළඟට මම යනවා මෙන්න මේ චෙක් අවුට් කියන තැනට. ඉතින් මේ චෙක් අවුට් කියන තැන ගියාට පස්සේ මෙතන අපේ දෙන්න ඕනේ ඇඩ්‍රස් එක සහ අපේ කාඩ් නම්බර් එක. ඉතින් මම දැන් මගේ ඇඩ්‍රස් එක සඳහන් කරගෙන තියෙනවා. ඉතින් ඒ වගේම මගේ කාඩ් එකක් මේකට ඇඩ් කරගෙන තියෙනවා. දැන් මම හදන්නේ මගේ පේමන්ට් එක සිද්ධ කරන්නයි. ඉතින් සිද්ධ කරන්න කලින් මම නැවතත් බලනවා ඉතින් මගේ රුපියල් කීයක් තියෙනවද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ සම්පූර්ණ කොස්ට් එක රුපියල් 609යි. ඉතින් මම දැන් පේනවා කියන දේ ක්ලික් කරනවා. ඉතින් ඔයාලට විශේෂයෙන්ම කාරණයක් මතක් කරන්න ඕනේ. ඉතින් ඔයාලා කිව්වා ඔයාලගේ මේ 609ක් 500ක් වගේ පොඩි ගාණක් පෙන්නුවට 1000 ගාණක් කැපුණා කියලා. ඉතින් ඇත්තටම මෙහෙම කැපෙනවා නම් අපි ඒක බලක්ව ගන්න පුංචි ට්‍රික් එකක් කරන්න අවශ්‍යයි. ඉතින් ඒ කියන්නේ මගේ රුපියල් 609යිමයි කැපෙන්නේ. ඉතින් මගේ කාඩ් එකේ තියෙන්න ඕනේ පොඩි මුදලක්. ඉතින් ඒ කියන්නේ 650ක වගේ මුදලක් තමයි මගේ බැංකු ගිණුමේ දැන් තියෙන්නේ. ඉතින් එතකොට ඇත්තටම 1000 ගාණක් කැපුණත් බැංකු ගිණුමේ සල්ලි නැති නිසා එහෙම ගාණක් කැපෙන්නේ නැහැ. ඉතින් අපි එහෙම කරලා බලමු එහෙනම් මගේ මේ පේමන්ට් එකෙන් කීයක් කැපෙනවද කියලා. ඉතින් ඇත්තටම මගේ දැන් මේ කාඩ් එකේ තියෙන රුපියල් 650යි. ඉතින් මම ගෙවන්න අවශ්‍ය වෙන්නේ 609යි. ඉතින් අපි පේමන්ට් එක කරලා බලමු ඇත්තටම අපෙන් කීයක් කැපෙනවද කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට දැන් පේනවා කියන දේ ක්ලික් කරගන්නවා. හරි. ඉතින් මම පේනවා ක්ලික් කරගත්තා. ඉතින් ඒ වගේම උඩින් වැටුණා payment successful කියලා. ඉතින් දැන් මගේ payment එක ඉතාමත් සාර්ථකව ප්ලේස් වුණා. ඉතින් තව ඩේකින් මගේ ෆෝන් එකට මැසේජ් එකක් එයි මගේ account එකෙන් රුපියල් කීයක් කැපුණාද කියලා. ඉතින් අපි දැන් බලමු ඊට පස්සේ මගේ account එකෙන් රුපියල් කීයක් කැපුණාද කියලා.
ඉතින් ඒක එනකම් මම මේ මට ලැබිලා තියෙන මෙන්න මේ coins 10ක් එකතු කර ගන්නවා. ඉතින් මම ඔයාලට කලිනුත් කිව්වා අපි මේ collect කරගන්න coins වලින් ප්‍රයෝජනයක් ගන්න හැටි මම ඔයාලට අනිවාර්යෙන් වීඩියෝ කරන් එනවා කියලා. ඉතින් මම ඔයාලට මේ වීඩියෝ එකත් ඉතාමත් ඉක්මනට අරගෙන එන්නම්. ඉතින් මම දැන් ක්ලික් කරගන්නවා මෙතන home එක. ඉතින් home එකට ගිහිල්ලා අපිට බලන්න පුළුවන් මගේ payment එක සිද්ධ වෙලා තියෙන ආකාරය. හරි. දැන් මට බැංකුවේ මැසේජ් එකක් ආවා මගේ රුපියල් කීයක් කැපුණාද කියලා. ඉතින් මම ඔයාලට මැසේජ් එක දැන් ඕපන් කරලා පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට මම මේ මැසේජ් එක දැන් ඕපන් කරගත්තා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක AliExpress purchase එකක් කරා කියලා මගේ කැපිලා තියෙන්නේ $1.98යි. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති රුපියල් 1000 ගණක් කැපුන්නේ නැහැ. මෙයාලා ඇත්තටම මේකේ පෙන්නපු ගාණ තමයි මගෙන් කැපුනේ. ඉතින් මම කෝකටත් හොඳ නිසා මේකේ රුපියල් 1000 ගණක් තියන් හිටියේ නැහැ. මගේ account එකේ තිබුණ රුපියල් 650යි. රුපියල් 650න් මගේ කැපුනේ රුපියල් 606යි. ඉතින් එතකොට ඒ කැපුණු රුපියල් 606ට මම මේ item තුනම මිලදී ගත්තා. මෙන්න මේ ක්‍රමයට ඔයාලටත් පුළුවන් AliExpress එකේ ඉතාමත් අඩු මුදලට දෙන මෙන්න මේ item තුනම ඔයාලටත් order කරගන්න. ඉතින් ඔයාලට බය වෙන්න කිසිම උවමනාවක් නැහැ. ඉතින් ඔයාලගේ කාඩ් එකේ ගෙවන්න අවශ්‍ය ගානට වඩා රුපියල් 20ක් විතර වැඩිපුර තියාගෙන ඔයාලා මේ payment එක කරන්න. ඉතින් එතකොට කොහොමදවත් ඔයාලගෙන් රුපියල් 1000 ගානක් වැඩිපුර කැපෙන්නේ නැහැ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් මොකද ගොඩක් අය පහුගිය කාලෙම මට කියපු දෙයක් තමයි එයාලගෙන් ලොකු ගානක් කැපුණා කියලා. ඉතින් මේ විදිහට ඔයාලත් payment එක කරලා බලලා ඔයාලගේ අත්දැකීම මගෙත් එක්ක share කරගන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ වීඩියෝ එක පල්ලෙහෙන් ඔයාලගේ අදහස කමෙන්ට් එකක් දාන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් ඔයාලගේ දන්නේ නැති යාළුවන්ටත් මේ ගැන කියා දෙන්න. ඉතින් එයාලා අවශ්‍ය item උත් එයාලා AliExpress එකෙන් order කරගන්න කියන්න. ඉතින් මේ ගොඩක් වාසි. ඉතින් මොකද අපිට රුපියල් 3-4000ක් ඒ වගේ රුපියල් 5000ක් යන item අපිට රුපියල් 500ක් 600ක් වෙනි පුංචි මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් වල දිගටම කැමති නම් ඔයාලා SLA YouTube channel subscribe කරන්න. ඉතින් ඒ වගේම එහා පැත්තේ bell button එක click කරලා තියාගන්න. එහෙම තියාගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඒක නැරඹීමේ හැකියාවක් ලැබෙනවා. ඉතින් එහෙනම් මම හදන්නේ අද වගේ වීඩියෝ සමුගණ යන්නයි. ඉතින් සමුගන්න මත්තේ මතක් කරනවා. ඉතින් මම අර දාපු item තුන දැන් ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතන delivery කියන තැනට ඒ කියන්නේ processing කියන එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ මේකේ payment එක ඊටම සාර්ථක වෙලා මේක processing කියන තැනට ඇවිල්ලා තියෙනවා. ඉතින් සමහරවිට මේක තව පැයක් දෙකක් ඇතුළත මෙයාලා ship කරා කියලාත් පෙන්නයි. ඉතින් මේ item තුනත් මට ලැබුණු ගමන් මම මේක ඔයාලට unboxing වීඩියෝ කරගෙන ඉන්නම්. ඉතින් මම මේ දාපු මේ colourful drone එක එහෙම සුපිරිම fun item එකක්. ඉතින් මම මේ ගෙනාවට පස්සේ ඔයාලට මේක unbox කරලා මේක වැඩ කරන හැටි පෙන්නන්නම්. ඉතින් මේක නියම item එකක්. ඉතින් ඔයාලත් පුළුවන් නම් මෙන්න මේ colourful drone එක order කරගන්න. මේක ඇත්තටම සුපිරි. ඉතින් එහෙනම් අද මම සමුගන්නවා. ඔයාලා හැමෝටම මම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. Fuck me, I'm looking in the mirror, so foggy, but I've never seen clearer. I don't really think anyone can save me, and honestly I'm not really sure I want saving. I like to be my own worst enemy. There's no risk if you don't try at anything, so I'ma just keep buying everything. See you in the next life, have to be a better